අයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ ඥාන කතා හදාගන්නේ කොහොමද කියලා. හවසට තේ එකක් බොන ගමන් කන්න හරි ඉක්මනට මේක හදාගන්න පුළුවන්. ඒ වගේම පොඩ්ඩ වුණත් මේ වගේ දෙයක් හදලා දුන්නොත් හරි ආසාවෙන් කයි. ඉතින් මේ ඥාන කතා හදන විදිය බලන්න දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන මාගරින් ග්‍රෑම් 50ක් අරගෙන තියෙනවා. ඔයාලට බටර් ගන්නත් පුළුවන්. පාන් පිටි ග්‍රෑම් 225යි. සීනි ග්‍රෑම් 125ක් ග්‍රයින්ඩ් කරලා අරගෙන තියෙනවා. ඒ වගේම වෙනම සීනි මේස් ඇඳි 4ක් 5ක් වගේ අරගෙන තියෙනවා. ඒ ටික ග්‍රයින්ඩ් කරගන්න ඕන නෑ. බිත්තර 1යි. වැනිලා තේ හැඳි 1කුයි, බේකින් පවුඩර් තේ හැඳි 1/4කුයි, බේකින් සෝඩා තේ හැඳි 1/4කුයි අරගෙන තියෙනවා. මුලින්ම පිටි ටික හලා ගමු. පාන් පිටි වලට බේකින් සෝඩා දා ගන්නවා. ඊළඟට බේකින් පවුඩර් ටිකක් දා ගන්නවා. දැන් මේ ටික හලා ගමු. ඊළඟට මේක හොඳට වහලා පැත්තකින් තියාගන්න. ඊළඟට භාජනයක් අරගෙන ඒකට මාගරින් ටික දා ගන්නවා. දැන් ග්‍රයින්ඩ් කරගත්ත සීනි ටිකක් දා ගන්නවා. අපි මේ ටික හොඳට බීට් කරගමු. ඔයාලා බටර් ගන්නවා නම් බටර් විනාඩි 2ක් විතර බීට් කරලා ඊළඟට සීනි එකතු කරගන්න. මේ ටික ඔයාලා විනාඩි 5ක් 6ක් වගේ හොඳට බීට් කරගන්න ඕන. දැන් වටේ තියෙන බැටර් එක මේ විදිහට මැදට කරගන්න. නැත්තම් සීනි කැට දිය වෙන්නේ නැතුව වටේට ඉතුරු වෙනවා. ඊළඟට අපි ආයෙත් බීට් කරගමු. දැන් මම බිත්තර එකතු කරගන්නවා. ඔයාලා බිත්තර එකතු කරගත්තට පස්සෙත් ආයෙ විනාඩි 4ක් 5ක් විතර හොඳට සීනි ටික දිය වෙනකන් මේ ටික බීට් කරගන්න ඕන. දැන් බීට් කරගෙන ඉවරයි. බීට් කරපු බැටර් එක මම දැන් වෙන භාජනයකට දාගන්නවා. මම මේ බැටර් එක වෙන භාජනයකට දාගත්තේ ඊගාවට දාගන්න දේවල් ඔයාලට හොඳින් පෙන්වන්න ඕන නිසා. හලාගත්ත පාන් පිටි බේකින් පවුඩර් මිශ්‍රණය මේ බීට් කරගත්ත බැටර් එකට දාගන්නවා. දැන් මේක පොඩ්ඩක් කලවම් කරගන්න ඕන. ඊළඟට වෙනිලා තේ හැන්දත් එකතු කරගන්නවා. බටර් සීනි බිත්තර බීට් කරන වෙලාවේ ඔයාලට වෙනිලා එකතු කරගන්නත් පුළුවන්.
මේ වෙලාව ඔයාලා oven එක සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් ප්‍රීහීට් වෙන්න දාගන්න. දැන් මේ ටික පොඩ්ඩක් අතින් අනා ගන්නවා. මේ බලන්නකෝ. මෙන්න මේ ගානට එන්න ඕන. ඊළඟට oven එකේ tray එකට බේකින් පේපර් එකක් දාලා බටර් ටිකක් ගාලා ලෑස්ති කරගත්තා. දැන් මේ විදිහට බෝලයක් හදාගෙන අනිත් අත උඩින් තියලා ටිකක් පැතලි කරගන්න. පිටි මිශ්‍රණය අතේ ඇලෙනවා වගේ නම් අත් දෙකේ තෙල් ටිකක් ගා ගන්න. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. දැන් වතුර ටිකක් ඇඟිල්ලට අරගෙන මේ විදිහට හැම එකක් උඩින්ම ගා ගන්න ඕන. ඔයාලා හොඳට බලා ගන්නකෝ වතුර ගා ගන්න විදිහ. මම ඔයාලට කිව්වේ වෙනම සීනි මේස් ඇඳි 4ක් 5ක් ගන්න කියලා. ඒ ටික තමයි මේ. දැන් අපි උඩින් වතුර ගාගත් එකක් මේ වගේ අරගෙන වතුර ගාගත්ත පැත්තේ සීනි ටික තවර ගන්න ඕන. ඔන්න බලා ගන්නකො තව එකක් හදාගන්න විදිහ. මේ විදිහට මම ඔක්කොම ටික හදාගත්තා. දැන් මේක සෙල්සියස් අංශක 180ට විනාඩි 20ක් 25ක් විතර බේක් කරගන්න ඕන. මේ තියෙන්නේ මම හදාගත්ත ඥාන කතා ටික. මේක හරිම සුවඳයි. ඒ වගේම හරිම රසයි. හොඳ කිරි රසක් තියෙනවා මේ ඥාන කතාවල. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.